අපා. දැන් බලහල්ලා පහුගිය අවුරුදු 10ත් 15 ඇතුළත කොච්චර නම් දක්ෂ කලාකාරෝ මැරිලා ගියාද? ඒකෙන් කීයෙන් කී දෙනාද බං ඒ දරුවෝ තමන්ගේ පියාගේ ඒ කලාව ඉදිරියට ඒ විදිහටම ආරක්ෂා කරගෙන අරන් යන්නේ? එහෙම අරන් යයි, ඒකෙන් ජීවත් වෙන්න පුළුවන් වුණා. දැන් ඉතින් කලාවට වැඩිය ලොකුයිනේ ජීවිත අරගලය. වෙන ආදායම් මාර්ගයක් තියෙන එකෙක් ඕක කොහොම හරි කරගෙන යනවා. ඒ වුණාට වැඩි දෙනෙක් ඕක අතාරිනවා. ඒක හරි. වෙන ආදායම් මාර්ගයක් තියෙන මිනිහෙක් වුණත් වැඩිපුර දුවන්නේ රස්සාවටනේ. කොහොම හරි කෝලම් කලාවටත් ඒකෙන් කියලා නෙවෙයි කරන්න බැරි පාඩුවක් අත් වුණා. පාඩුවේ ඉතින් අපිට හැබැයි ඉතින් මේ කලාව ආරක්ෂා කරන්න ඔය පත් කරලා ඉන්නවනේ දැන් නිලධාරීන්. උන්ට නම් වගේ වගා. ඉන්නේ. උඹ යන්නේ නැද්ද? මං යන්න හදන්නේ. කොහෙ යන්නද? යකෝ තොටුපළට. මං ගියේ නැත්තම් කොහොමද ඒ ගොඩ මිනිස්සු මල ගෙදර ඉන්නේ? උඹ තාම ගියේ නැද්ද? යන්න තමයි හැදි මං මූ හොයන මූ මෙතන මේ මගුලක් කර කර ඉන්නවා. හරි හරි යන් යන්. වර යන්න. ජයතිලක. ඔව් අත වහපන්. අත වහපන්. උඹ ගනින් අත. සිරිමාන මහත්තයා අපි යනවා. හරි හරි. යන්න සිරිමාන මහත්තයා. ඔව් අත දෙන්න.